ධර්මය අවබෝධ වෙන පැත්තට ඒ සූත්‍ර දේශනාවෙන් ඒ ධර්මයෙන් කියපු අර්ථයට හිත හසුරුවන්න බෑ. අවබෝධ වෙන පැත්තට. කුසලයේ තුල හිත හසුරුවන්න බෑ. මෙන්න මේ කාරණා හය නිසා. මොකද්ද ඒක? පළවෙනි එක, තථාගතයන් වහන්සේගේ ධර්ම විනය දේශනා කරන වෙලාවේ හොඳට අහන්නේ. අහගෙන ඉන්නේ. එක්කෝ ඕක අහලා තියෙනවා කලින්. ආ ඕකෙන් අරක වෙන්නේ කියනවා ඇත්තේ. ආ ඔය කටින බණ අපිත් අහලා තියෙනවා. ඔය ගිය සතියේ කරපු බණ කොටසක්. ඒක හරියට අහන්නේ නෑ එයා. ඊළඟට තව සමහර ටික මොන කොටසක් අහනවා. එතකොට කෝල් එකක් එනවා. ඉතින් අර කෝල් එක කෝච්චිය වගේ යනවා. ඒක තියලා ඉතුරු ටික අහනවා. ඔන්න දැන් ඇහුන්නේ නෑ. පැහැදිලිනේ? සමහර අයට නමස්කාර වේවා බුදුරුවනට කියලා ඒක ඇහෙනවා. එහෙම්ම නින්ද යනවා. චතුරාර්ය සත්‍ය අවබෝධයට මේ පින් හේතු වේවා කියන උඩ හැරෙනවා. ඉතින් ඒ නිසා බණ හරියට අහන්න නැති එක ධර්මය අවබෝධ වෙන්න තියෙන බාධාව. ඊට පස්සේ කන් යොමු කරන්නේ. කන සම්පූර්ණයෙන්ම යොමු කරන්න ඕන ධර්මය අහන එකට. මෙයා යොමු කරන්නේ වෙන කල්පනාවක ඉන්නේ. දැන් මෙතන ධර්මයේ යද්දි එක්ක පාරේ යන වාහනයක්, එක්ක වෙන තැනක ඇහෙන සද්දයක්, එක්ක ෆෝන් එක ගැන අවධානය. කොච්චර බණ අහද්දි මෙහෙම ෆෝන් එකෙන් මැසේජ් ගහන අය ඉන්නවද? කොච්චර බණ අහද්දි Facebook check කරන අය ඉන්නවද? ඒතර වෙන වැඩක් එක්ක මේක කරන්නේ. එතකොට මොකද වෙන්නේ? ඒ ධර්මයේ කෙරෙහි සම්පූර්ණ මෙයාගේ අවධානය නෑ. එතකොටත් ඒ කුසලයට හිත ගන්න බෑ. අවබෝධයේ පැත්තට හිත හසුරුවන්න බෑ. මතක තියාගන්න, ඔබ හෝ මම හෝ අපි හෝ ගිහි හෝ පැවිදි අපි ධර්මය අවබෝධ කරලා නැත්තම් ඒ අවබෝධ කරන් කළේ නැත්තේ මේ කාරණා හයේ කොතනක හරි හිර වෙලා ඉන්නවා. තුන්වෙනි එක තමයි අවබෝධ කරන්න ඕන කියන අදහස හිතේ නෑ. මේ කියන සූත්‍ර දේශනාවේ කරුණ කොහොම හරි අවබෝධ කරන්න ඕන මං. තේරුම් ගන්න ඕන, වටහා ගන්න ඕන කියන ඒ ධර්මයෙන් කියන අර්ථය සම්පූර්ණයෙන් තේරුම් ගන්න හිතේ ඒ කෙරෙහි යොමු කරපු අවධානය නෑ. එතකොටත් ඒ සූත්‍ර දේශනාවෙන් හෝ ධර්මයෙන් කියන දේ තේරුම් ගන්න බෑ. ඒකේ මොකක් හරි අනර්ථයක් තිබ්බොත් ඒක ගන්නවා. දැන් අපි කියමුකෝ ඔන්න මොන හරි ප්‍රශ්නයක් ගැන දහම් කරුණකින් විස්තර කරද්දී අපි කියනවා දෙමව්පියෝ නිසා විඳවන දරුවෝ, දරුවෝ නිසා විඳවන දෙමව්පියෝ, නෝනලා නිසා විඳවන ස්වාමිවරු, ස්වාමිවරු නිසා විඳවන බිරින්දෑවරු, එහෙම කතා කරනවා කියලා. එතකොට අපි පොදුවේ කතා කරන්න. එතකොට ඒ ප්‍රශ්නේ Tamanට අදාළ නැත්තම් ඒක ගන්න ඕනේ නෑ. ඒක අල්ල ගන්න ඕනේ නෑ. සමහර වෙලාවට හිතන්නකෝ ඔන්න මහත්තයෙක් ඉන්නවා නෝනට ගොඩාක් ආදරේ. නෝනට ගොඩාක් ආදරේ. ඒතර මෙයාට බණක මොකක් හරි කොටසක් ඇහෙනවා නෝනලාගේ වැරදි කියනවා. එතකොට මෙයාට අප්සෙට් වෙනවා. හොඳ නෑ. හොඳ අය ඉන්නවා. ගිය දැන් මෙයාට හිතෙනවා. නමුත් ඒක කිව්වේ මොන හරි ප්‍රශ්නයක් තියෙන කෙනෙකුට විසඳ ගන්න. ඒ දේශනාවේ අනර්ථය ඇල්ලුවා. අනර්ථය කියන්නේ තමාට අදාළ නැති කොටස. ඊළඟට අර්ථය බැහැර කරනවා. ඒ මොන අදහසින්ද කිව්වේ කියන තැනට එන්නේ නෑ. ධර්මානුකූල ඉවසීමක් තියෙන්න ඕන ධර්මය අවබෝධ කරගන්න. ඒ ධර්මානුකූල ඉවසීමෙන් තොර වෙනවා එයා. මෙන්න මේ කාරණා හයෙන් යුක්ත කෙනාට ධර්මයේ ඇහුවට ආර්ය සත්‍ය අවබෝධයට ඔහුගේ හිත පත් වෙන්නේ නෑ. මගඵල පිණිස පත් වෙන්නේ නෑ. හැබැයි යම් කෙනෙක් ධර්මය අහනවා නම් මනාව සවන්පත් ඒ කෙරෙහි යොමු කරනවා නම් මේ අපගේ තථාගත බුදුරජාණන් වහන්සේ දහම් දෙසද්දී හොඳට අහපු කන් සවන්පත් බුදුරජාණන් වහන්සේගේ හඬ දෙසටම යොමු කරපු අය නේද මගඵල ලැබුවේ. කෝටි සංඛ්‍යාත පිරිසක් බණ අහද්දී මගඵල ලැබුවා නම් ඔවුන්ගේ සවන්පත් ඒ සත්පුරුෂයන්ගේ වචන දෙසමයි තිබ්බේ. ඊළඟට අවබෝධ කරන අදහස තියෙනවා. අර්ථය ගන්නවා, අනර්ථය බැහැර කරනවා. ධර්මානුකූල විමසීමෙන් යුක්තව ඉන්නවා. මේ විදිහට කාරණා හයකින් යුක්ත වුණාම තථාගතයන් වහන්සේ වදාළා ඒ ධර්මය අවබෝධ වෙනවා..